ආයුබෝවන් කියලා පිළිගන්නවා. අදත් ඔයාලගේ YouTube channel එකට සාදරයෙන් අද වීඩියෝ එක ඔයාලට අරගෙන අවිල්ලා තියෙන්නේ. iOS 14 එකේ මේ විදිහට කොහොමද අලුත් weight add කරන්නේ කොහොමද මේ විදිහට app customize කරන්නේ කොහොමද කියන එක තමයි අද වීඩියෝ එකෙන් ඔයාලට අරගෙන අවිල්ලා තියෙන්නේ. අලුත් features ටිකක් එකතු වෙලා තියෙනවා iOS 14 එකේ ඔයාලට App Store එකට ඒ වගේම අලුත් apps ටිකකුත් එකතු වෙලා තියෙනවා. අද වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ කොහොමද මේ විදිහට ඔයාලගේ ෆෝන් එක කස්ටමයිස් කරගන්න මේ විදිහට ලස්සනට කියන එක. හරි අපි එන වීඩියෝ එකට ගිහිල්ලා බලමු කොහොමද අපි අපේ මොබයිල් එක කස්ටමයිස් කරගන්නේ කියලා. ඉස්සෙල්ලාම ඔයාලා ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ සුපිරිම ඇප් තුනක් තියෙනවා ඔයාලගේ මොබයිල් එකට. මම ඒ වගේ ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. පළවෙනි එක තමයි Weight Smith කියලා. ඒක App Store එකට ගිහිල්ලා මම ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක දාලා තියෙනවා. ඒක ක්ලික් කරාට පස්සේ ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. නැත්තම් මෙතන ගිහිල්ලා Weight Smith කියලා ගහුවට පස්සේ මේ විදිහට දෙන ඇප් එක. මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ MB 6ක් තමයි තියෙන පොඩි ගාණක් තියෙන්නේ. ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න. ඒක ඩවුන්ලෝඩ් කරගෙන ඕපන් කරගත්තට පස්සේ ඔයාලට කස්ටමයිස් කරගන්න පුළුවන් ඔයාලගේ මොබයිල් එකේ weight දාන ඒවා. අපි එක කස්ටමයිස් කරගමු. ඉස්සෙල්ලාම හෝම් ස්ක්‍රීන් එකේ තියෙන weight එක රිමූව් කරනවා. ඊට පස්සේ අපි Weight Smith කියන මේ ඇප් එක ඕපන් කරගන්නවා. ඊට පස්සේ ඔයාලට දාගන්න ඕනේ ස්මෝල් එකක්ද එහෙම නැත්නම් මීඩියම් එකක්ද ලාර්ජ් එකක්ද කියලා එයාලා අහනවා. අපි ස්මෝල් weight එකක් ක්‍රියේට් කරගමු. ක්‍රියේට් කරගද්දි මෙතන අලුත් එකක් ඇඩ් වෙනවා. ඒක ටච් කරාට පස්සේ මේ විදිහට එනවා. ඒක මැදාව ටච් කරාට පස්සේ මොනවා එකක්ද ඔයාලා දාන්න කැමති කියලා අහනවා. එයාලා ඔයාලගේ ෆොටෝ එකක් දාලා ඒක දාන්න පුළුවන්. එහෙම නැත්නම් ටෙක්ස්ට් එකක් ක්‍රියේට් කරන්න පුළුවන්. මම ඒකට සිලෙක්ට් කරගන්නවා මේක සිලෙක්ට් කරගෙන ඊට පස්සේ මෙතන ෆොන්ට් එක තියෙනවා ඔයාලට චේන්ජ් කරගන්න. ෆොන්ට් එකේ අපි දාගමු මේ ඉන්න මේක දාගමු ෆොන්ට් එක. ඊට පස්සේ කලර් එක චේන්ජ් කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. ෆොන්ට් එක දාගත්තට පස්සේ කලර් එක මෙතන අපි තෙමු මේ ලානිල් පාට එක. ඊට පස්සේ බෑග්ග්‍රවුන්ඩ් එක අහනවා මොනවා එකක්ද කැමති කියලා. ඊට පස්සේ මේ විදිහට යටට ගිහිල්ලා ඔයාලා කැමතියක් දෙන්න ඕනේ ඉතින්. මම මෙතනින් දෙනවා මේ රතු පාට එක. රතු පාට එක දීලා මෙතන අපව බෑක් කරනවා. බෑක් කරලා මෙතන සේව් කියන ඔප්ෂන් එක ක්ලික් කරනවා. ඊට පස්සේ අපි අලුතෙන් ක්‍රියේට් කරගත්තා කියලා මෙතන මේක ඇඩ් වෙනවා. ඊට පස්සේ මීඩියම් weight එකත් අපි ක්‍රියේට් කරගමු නිකන්. මීඩියම් weight එකත් එකක් ක්ලික් කරලා මේ විදිහට මැද ක්ලික් කරලා ඔයාලට කැමති එකක් ඉදිරියෙන් සිලෙක්ට් කරන්න. ඊට පස්සේ ඒක අපේ සිස්ටම් එකේ තියෙන වෙලාව දෙන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් කැමති කලර් එක සිලෙක්ට් කරන්න පුළුවන් හැකියාව තියෙනවා ඔයාලට. ඔයාලට මේ කලර් එක දෙනවා. ඊට පස්සේ මෙතනින් ඔයාලට අර වගේම මොකක්ද ඕනේ කලර් එක කියලා අහනවා. හෝම් ස්ක්‍රීන් එකට ඇඩ් කරන්න. ඒ වගේම කලර් එකක් දීලා මෙතනින් සේව් කියන ඔප්ෂන් එක ක්ලික් කරනවා. ඊට පස්සේ අපි හෝම් ස්ක්‍රීන් එකට ටච් කරගෙන ඉඳලා මෙතන ප්ලස් බටන් එක ක්ලික් කරනවා. ප්ලස් බටන් එක ක්ලික් කරාට පස්සේ යටටම ගිහිල්ලා මෙතන Weight Smith කියලා අලුත් එකක් ඇඩ් වෙලා තියෙනවා. ඒක ක්ලික් කරලා ස්මෝල් එක දීලා add weight කියන එක ක්ලික් කරනවා. ඊට පස්සේ ඔයාලට මේ විදිහට આવත් අපි ක්‍රියේට් කරගත්ත එක මේකට ඇඩ් කරගන්න edit weight කියන එක දෙනවා. ඒක දුන්නාට පස්සේ මෙතනින් මේ weight ටික තියෙනවා. අපි ක්‍රියේට් කරගත්ත එක තමයි 3 වෙනි එක. ඒක ක්ලික් කරාට පස්සේ මේ විදිහට ඇඩ් වෙනවා මෙතනට. ඊට පස්සේ අපි මීඩියම් එකත් ඇඩ් කරගමු. මෙතන ප්ලස් බටන් එක ක්ලික් කරලා යටටම ගිහිල්ලා මීඩියම් weight කියන එක ක්ලික් කරනවා. ඊට පස්සේ අපි ක්ලික් කර මේවා එක ඇඩ් වෙනවා මෙතනට. එහෙම නැත්නම් පරණ ඒවා ටික තියෙනවා ක්ලික් කරපුවා. ඒ කියන්නේ ක්‍රියේට් කරගත්තේ නැති මේක කස්ටමයිස් වෙලා දෙන එක ඒව ඇඩ් කරගන්න පුළුවන්. නැත්නම් මේ ක්ලික් කරලා medium 3 ඒක දෙනවා අපි ක්‍රියේට් කරගත්ත weight එක මේ විදිහට මෙතන මේ ක්‍රියේට් කරගත්ත නේම් එක මේක තමයි. ඒ විදිහට අපිට මේ weight එක ක්‍රියේට් කරගන්න පුළුවන් ඔයාලගේ මොබයිල් එකට. ඊට පස්සේ අපි
මේ කලර් වෙයිට් කියන එකට යමු. කලර් වෙයිට් කියන එකට ගිහිල්ලා ඔයාලට මේ මෙතනින් කැමති එකක් සිලෙක්ට් කරලා අද ටයිම් එක දෙන්න පුළුවන් හැකියාව තියෙනවා. මේක සුපිරි ඇප් එකක්. මේකට අපි මේක සිලෙක්ට් කරගන්නවා. මේක සිලෙක්ට් කරලා set weight කියන එක දෙනවා. ඊට පස්සේ home screen එකට ගිහිල්ලා plus button එක click කරලා color weight කියන එක අනේ click කරනවා අපි. ඊට පස්සේ එතනින් add weight කියන එක දෙනවා. ඊට පස්සේ ඔයාලට මේ විදිහට මෙතනට ඔයාලගේ weight එක add වෙනවා. ඊට පස්සේ අපිට තව එකක් තියෙනවා. ඒ color weight කියන app එකෙත් link එක මම description එකේ දාලා තියෙනවා. ඔයාලට එතනට ගිහිල්ලා download කරගන්න පුළුවන් ඒ app එක. මේ විදිහට එක එක items තියෙනවා ඔයාලට download කරගන්න. add කරගන්න home screen එකට weight. ඒ වගේම usage කියලා app එකකුත් තියෙනවා. ඒකේ link එකත් මම description එකේ දාලා තියෙනවා. ඒ click කරාට පස්සේ අපිට usage මොනවද දෙන්න ඕනේ. මෙතන memory එක, storage එක, අපේ data usage එක, connection එක කැමතියක් add කරන්න පුළුවන් හැකියාව තියෙනවා. අපි එතනට මේ විදිහට home screen එක click කරලා above plus button එක click කරාට පස්සේ ඒ app එක දෙනවා මෙතන usage කියලා ඔයාලට ඊටට ගියාට පස්සේ එතනට ගිහිල්ලා ඔයාලා මේ විදිහට දෙනවා. අලුත් items ටිකක් තියෙනවා මෙතන. එතනින් අපි active කියන එක දෙනවා. ඊට පස්සේ ඔයාලගේ කොහොමද MB usage එක ඔක්කොම ටික විස්තර ටික මෙතනට හම්බ වෙනවා. ඒක තමයි අපේ app තුනෙන් create වෙන්නේ. ඒ වගේම ඔයාලට අනිත් එක තමයි මෙතන මේ විදිහට app කොහොමද customize කරන්නේ. ඔයාලා කැමති එකක්. මම මේකට link එක description එකේ දාලා තියෙනවා. මේ විදිහට එක එක photos තියෙනවා ඒකේ. ඒ description එකට ගියාට පස්සේ ඔයාලට ඒක ඔයාලට print app එක නැත්තම් Safari එකෙන් open කරලා ඔයාලට ඒක download කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. මේ විදිහට එක එක app ඔයාලට download කරගන්න පුළුවන් හැකියාව තියෙනවා ඒකේ. මේ විදිහට app එක click කරලා මේ icon එක click කරලා මෙතන තිත් තුන click කරලා මෙතන download image කියන එක දෙනවා. ඒක ඒ image එක download වුණාට පස්සේ ඔයාලගේ photos එකට ඒ image එක add වෙනවා. මේක තමයි අපි download කරගත්ත image එක. ඔයාලා මේ printers කියන app එක install කරලා නැත්නම් අර image එක download කරගත්තා. මේ app එක install කරලා නැත්නම් click කරලා දාලා තියෙන link එක click කරාට පස්සේ ඔයාලට Safari එකෙන් මේ විදිහට open වෙනවා ඒක. ඊට පස්සේ ඔයාලට මෙතනින් කැමති එකක් මෙතන මේ විදිහට click කරලා මෙතන open කියන එක දෙන්න. ඊට පස්සේ මෙතනින් add to photos කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාලගේ photos වලට ගියාට පස්සේ මට image එකක් add වෙලා තියෙනවා setting එකට. අපි දැන් S45 app එක customize කරගමු මේ විදිහට. ඔයාලා යන්න ඕනේ shortcut app එකට. Siri shortcut app එකට ගිහිල්ලා මෙතන plus button එක click කරන්න. plus button එක click කරලා add action කියන එක දෙන්න. ඊට පස්සේ මෙතන scripting කියලා තියෙනවා. අන්න ඒක click කරලා open app කියන එක දෙන්න. ඊට පස්සේ choose app දීලා මෙතනින් S40p ඔයාලගේ app එක දෙන්න ඕනේ. එතන customize කරගන්න අපි. ඒ app එක click කරාට පස්සේ මෙතන උඩ තිත් තුනක් තියෙනවා මේ විදිහට. ඒ click කරනවා. ඒ click කරලා මෙතන customize කරන app එකේ නම දෙන්න ඕලා. ඊට පස්සේ add home screen කියන එක දීලා ඒ නම above මෙතන type කරන්න. ඒක type කරාට පස්සේ මේක මෙතන තියෙන icon mark එක click කරන්න. ඊට පස්සේ choose photos කියන එක දීලා මෙතන S45 කියන එක දෙන්න. ඔයාලගේ image එක click කරන්න. ඊට පස්සේ මෙතන choose කියන එක දීලා add කියන එක click කරන්න. ඊට පස්සේ මෙතන done දෙන්න. ඊට පස්සේ මෙතන above done. ඊට පස්සේ ඔයාලා home screen එකට ගියාට පස්සේ මෙතන S45 app එක customize වෙලා තියෙනවා. ඕන්න අපි තව app එකක් customize කරගමු. අපේ photos වල තියෙන මේකක්. අපි photos app එක customize කරගමු. shortcut වලට ගිහිල්ලා මේ විදිහටම
ඇඩ් බටන් එක ක්ලික් කරලා ඇඩ් ඇක්ෂන් කියන එක දීලා ස්ක්‍රිප්ටින් කියන එක ක්ලික් කරලා මෙතන ෆොටෝස් ඇප් එක දීලා මෙතන තිත් තුන ක්ලික් කරන්න. තිත් තුන ක්ලික් කරලා මෙතන ෆොටෝස් කියලා ටයිප් කරන්න. ඊට පස්සේ add home screen ඊට පස්සේ මෙතන about photos කියලා ටයිප් කරන්න ඕනේ. ඊට පස්සේ මෙතන choose photos දීලා මේ විදිහට app එක තියෙනවා. ඊට පස්සේ මෙතන add ඊට පස්සේ done ඉතින් about done ඊට පස්සේ ඔයාලගේ ෆොටෝස් අයිකන් එකත් මේ විදිහට කස්ටමයිස් වෙලා තියෙනවා. මේක තමයි අද වීඩියෝ එක. හොඳට බලලා ලයික් කරලා කමෙන්ට් කරලා ෂෙයා කරන්න. මොන හරි ඔයාලට තිබ්බ කමෙන්ට් බොක්ස් එකේ කමෙන්ට් එකක් දාගෙන යන්න. මතකද subscribe කරලා bell icon එක click කරන්න. තවත් දවසක අලුත් වීඩියෝ එකකින් හමු. එතක හැමදාම bye. Peace.